හෙලෝ යාළුවනේ, කොහොමද? මගේ ඒ වීඩියෝ එකක් දැකලා මහාචාර්ය ඩම්බල්ඩෝර් මට එන්න කිව්වා එහෙ ව්ලොග් එකක් කරන්න. මම දැන් 9යි 3 කාලේ කෝච්චිය නැගලා යන්න හදන්නේ. ගායිස් මම කෝච්චියට නැග්ගා. හැරීලා ඉන්නවා කිව්වා කෝච්චියේ. මං දැන් එයාලව හොයාගන්න ඕනේ කොහොම හරි කරලා. යාළුවනේ මට හැරීලව හම්බුණා. හමයිනි නම් පේන්න නෑ. එයා මං එනවා කියලා දැනගෙන මට කන්න මොනවා හරි ගේන්න ගිහින්. ඉතින් ගායිස් අපි හොග්වර්ට්ස් වලදී සෙට් වෙමු. ගායිස් අපි ආවා හොග්වර්ට්ස් වලට. මම දැන් යන්න ඕනේ මහාචාර්ය ඩම්බල්ඩෝව හම්බෙන්න යාළුවනේ. Hi guys, අපිට ඩම්බල්ඩෝව හම්බුණා. කොහොමද ඩම්බල්ඩෝර් මහාචාර්යතුමා? ඉතින් දැන් ගොඩක් රෑ වෙලා තියෙන්නේ. අපි හෙට උදේ හම්බෙමු ගායිස්. Good morning guys. දන්නේම නැතුව උදේ වුණා. අපි දැන් රසම රස තේ එකක් බොන ගමන් එන්නේ හට. බීලා අපි යනවා හැඩ්රික්ගේ ගෙදරට ගායිස්. Hi guys, අපි දැන් හැඩ්රික්ලගේ ගෙදරට යනින් ගමන් ඉන්නේ. අපි එතනට ගිහින් බක්බිවත් බලන්න යනවා ගායිස්. යාළුවනේ අපි ඉන්නේ හැඩ්රික්ගේ ගෙදර. හෙලෝ හැඩ්රික්, ඔයාට කොහොමද? හැඩ්රික් කිව්වා අපිව බක්බීක්ව බලන්න එක්කගෙන යනවා කියලා. ආයුබෝවන් යාළුවනේ, මේ ඉන්නේ බක්බීක්. මම දැන් එයාගේ පිටේ පොඩි රවුමක් යන්නයි හදන්නේ. හෙහේ යාළුවනේ මම පියාඹනවා. යා! ඉතින් යාළුවනේ මම අද මේ ව්ලොග් එක ඕවර් කරනවා. අලුත් ව්ලොග් එකකින් ආයෙත් හම්බ වෙමු. එහෙනම් ආයුබෝවන් යාළුවනේ.